Aibong wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ බුලුරක් රහිතව basic block එක. ඉතින් ඔයාලටත් පුළුවන් බුලුරක් රහිතව basic block එක නිර්මාණය කරලා මේ ලස්සන ගම පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලා තවමත් මේ වීඩියෝ එක බලලා නැත්නම් මම description box එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා මේ ගවම නිර්මාණය කරගන්න. ඉතින් ගවම සම්පූර්ණ විදිහට මම අඟල් 36ක් ගන්නවා. ඉතින් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් පුරුදු පරිදි මම සෙන්ටිමීටර් වලින් තමයි නිර්මාණය කරන්නේ. ඉතින් ඉන්චස් වලින් තමයි ඔයාලා ගවම මහ ගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මුලින්ම වට ඇඳ ගන්නවා. ඉතින් මම පොඩි පරිමාණය නිර්මාණය කරන හින්දා තමයි අඟල් එකක් මම සෙන්ටිමීටර් එකක් විදිහට අරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට වට ඇඳගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට අංශ ඩාටයත් බස් පොයින්ට් එක දක්වාම ලකුණු කරගන්න. ඉතින් ඉන ඩාට් එකත් මේ විදිහට මම ලකුණු කරගන්නවා. ඉතින් මෙතනදී මතක තියාගන්න ඔයාලට මේ සායි කොටසේ ඩාට් එක කපලා ඉවත් කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ මෝස්තරේට අනුව මෙතන මහලා තියෙන නිසා මම මෙතන මහ ගන්න විදිහට තමයි බ්ලොක් එක හදන්නේ. ඉතින් මම ඉන ඩාටයත් අංශ ඩාටයත් මේ විදිහට ලකුණු කරනවා. කර පළල අඟලකින් වැඩි කර ගන්නවා. කර ගැඹුර මම වැඩි කරගන්නේ නැහැ. මූලික කරටම තමයි මම නිර්මාණය කරගන්නේ. ඊට පස්සේ ගම පහළ පාටියෙන් ඔයාලට අඟල් 1 සිට අඟල් 2ක් ඇතුළට ලකුණු කරගන්න පුළුවන්. විශේෂයෙන් ඇදෙන සුළු රෙද්දක් නම් 1.5 සිට අඟල් 2ක් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම ගම පිටිපස්ස කැමති නම් විවරයක් තියාගන්නත් පුළුවන්. ඇවිදීමේ පහසුව සඳහා මොකද මේක පෙන්සිල් හැඩයට නිර්මාණය වුණු ගවුමක් නිසා ඉතින් විවරයක් සහිතව ඔයාලා නිර්මාණය කරුවොත් ගොඩක් පහසුයි. ඉතින් මේ විදිහට ඉන ඩාට් එක අපි ලකුණු කරගෙන ඔයාලා මේක මහ ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මෙතනදී අපි පතරම මුලින් නිර්මාණය කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ හැම කොටසකටම මෙහොන් වාසි තියලා ගවුම නිර්මාණය කරගන්න පුළුවන් රෙද්ද මත තියලා. ඉතින් මම මෙතනදී මුලින්ම කරන්නේ මගේ කඳ කොටස මේ විදිහට වට කපා ගන්නවා. මේ අංශෙනුත් මම අඟල් භාගයක් මේ විදිහට හැඩ කර ගන්නවා. ඉතින් මේ විදිහට මම මගේ ඩාස් ටික වීල් කරගන්නවා. මොකද අනිත් පැත්තෙත් මට නැවත අඳින්න ඕනේ හින්දා. ඉතින් මතක තියාගන්න බස් පොයින්ට් එකටම තමයි අපි මේ ඩාට් ලකුණු කරලා තියෙන්නේ. දැන් හොඳින් බලන්න ඉන ඩාට් එකත් කපලා ඉවත් කරගෙන අංශ ඩාටයත් කපලා ඉවත් කරලා ඉන ඩාටයේ අගය අපි අංශ ඩාට්ට දෙනවා. මෙතනදී අපි සායි කොටසේ ඩාට් එක මහ ගන්නවා. ඉන ඩාටයේ අගය අපි අංශ ඩාටට තමයි දෙන්නේ. මෙන්න මේ විදිහට ඉන ඩාටයේ අගය අපි අංශ ඩාටට දෙනවා. දැන් ඔයාලට පේනවා අපි මේ විදිහට අංශ ඩාටේ මතු කරගෙන තියෙනවා. දැන් අපි සායි කොටස මේ විදිහට අරගන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන අපි අනිවාර්යයෙන්ම ඩාට් මහ ගන්න ඕනේ. ඉතින් මෙතනදී මම මේ බ්ලොක් එක තාම හදලා ඉවර නැති නිසා මම తాවකාලිකව මේ විදිහට මගේ සායි කොටසට අයිති ඩාට් වහ ගන්නවා. ඉතින් ඔයාලා මේක මහ ගන්න නිසා තමයි මම මේ විදිහට මේ ඩාට් ටික తాවකාලිකව වහගන්නේ. ඊට පස්සේ අපි මේ සායි කොටස දැන් తాවකාලිකව අපේ කඳ කොටසට තියලා අලව ගන්නවා. මොකද අපිට මේකට මේ කර්ව් හැඩයක් නිර්මාණය කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට මේක අලවගෙන තමයි මුලින් කපා ගන්න ඕනේ.
ඉතින් හොඳින් බලන්න ඔයාලා කර පල්ල අඟලකින් වැඩි කරගත්තානේ. එතෙන් සිට මං අඟලක් නැවත මගේ අත්කට පැත්තට ලකුණු කරනවා. ඔයාලා තීරණය කරන්න ඕන මේක කොච්චර පල්ලට අවශ්‍යද කියලා. ඉතින් මම මේ විදිහට අඟලක් ලකුණු කරලා ඊට පස්සේ මං ඉන රේඛාව දක්වා මේ කර්ව් හැඩයක් නිර්මාණය කර ගන්නවා. ඉතින් ඔයාලට හිප් රූලක් තියලා මේක ඇඳ ගන්න පුළුවන්. මම නම් නිකම්ම තමයි ඇඳගත්තේ. ඉතින් ඔයාලට මේ ඉදිරිපසට මේ නිර්මාණය කරන හැඩය ඔයාලට පුළුවන් කැමති පල්ලට ගන්න. මම මෙතනදී අත්කට පහු කර යන්නටම මේක ගන්නෙ නැහැ. ඔයාලට එහෙම ගන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාලා අත අල්ලනකොට පරිස්සමෙන් අත් කොටස අල්ල ගන්න අමතක කරන්න එපා. ඉතින් මම මේ විදිහට උරහිස අඳින උරහිස ඒ ෂෝල්ඩර් පොයින්ට් එක දක්වාම මේ කර්ව් හැඩය නිර්මාණය කරගෙන තියෙනවා. ඊට පස්සේ වෙනත් කොලයක් මත මම මේ හැඩය තියලා ට්‍රේස් කර ගන්නවා. මතක තියාගන්න මේ හැඩය ඔයාලා ට්‍රේස් කරගෙන කපා ගන්න ඕන. කර්ණාකාර විදිහට අපි රෙද්ද නමාගෙන ඔයාලා සාමාන්‍යයෙන් බයස් පටි කපා ගන්නේ. ඒ විදිහට තමයි ඔයාලා රෙද්ද නමා ගන්න ඕනේ. එතකොට ඔයාලට මේ ෆ්ලෙක්සිබල් ගතියක් මේ රෙද්ද මේ විදිහට කපලා ඇඳුම මහනකොට මේ අපි හදාගන්න මේ හැඩය ලස්සනට කර්ව් හැඩයට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ඕන මේ කොටසටත් ඔයාලා අනිවාර්යයෙන්ම මැහුම් වාසි තියාගන්න ඕනේ. ඉතින් අපි මේ විදිහට මේ ප්‍රධාන බ්ලොක් කොටස අරගෙන දැන් ඔයාලට එකවරම රෙද්ද මත තියලා මේක කපා ගන්න පුළුවන්. ඉතින් මම කරන්නේ මෙතන කොලයක් අරගෙන ඒක අපි බයස් ස්ට්‍රිප් කපා ගන්න ඒ විදිහට නමා ගන්න. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට අපි මේ බ්ලොක් එක තියාගෙන වටේට මැහුම් වාසි තියාගෙන කපා ගන්න ඕනේ. ඉතින් මම මෙතන මැහුම් වාසි තියාගන්නේ. ඉතින් ඔයාලා මතක තියාගන්න ඕනේ මැහුම් වාසි තියාගන්න. So you have to make sure to keep seam allowance all around. ඉතින් මේ විදිහට කොටස් දෙකක් මම කපලා තමයි මැහුම් වාසි තියලා ඔයාලා වට මහගෙන මේක කට් මාක් දාගෙන ලස්සනට හරවලා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේක කරගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඔයාලට නිකන් මේ බයස් ක්‍රමයට කපන්න නැතුව නිකන් හැඩයට කපා ගන්නත් පුළුවන්. ඉතින් බයස් ක්‍රමයට කපුවම මේක ලස්සනට ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට අංශ ඩාට් මහගත්තාම ලස්සන ත්‍රිමාණ හැඩයක් මේ ගාමට ලබා ගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ඕන ඔයාලා ඩාට් මහ ගන්නකොට මේ බස් පොයින්ට් එක දක්වාම ඩාට් මහ ගන්න නැහැ. බස් පොයින්ට් එකේ ඉඳලා අඟල් එකක් හෝ එකහමාරක් තියලා තමයි ඔයාලා මේ ඩාට් මහ ගන්න ඕනේ. දැන් මම මේ අලව ගත්ත මේ හැම කොටසක්ම කපා ගන්නවා වගේම අපි මේ ඇඳගත්ත හැඩය තියෙනවනේ. මෙන්න මේ විදිහට පතුරමින් වෙන් කර ගන්නවා. ඊට පස්සේ මම මේ නැවත මේ ඩාට් ඕපන් කර ගන්නවා. ඉතින් අංශ ඩාටේ විතරයි මම ඕපන් කරගන්නේ. මේ විදිහට මම අංශ ඩාටේ ඕපන් කරගන්නවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මේ පැත්තෙන් මේ විදිහට අංශ ඩාටේ ඕපන් කරගෙන ඔයාලට මේ ගවුම දැන් අපි පැටර්න් එක හදන්නේ මේ මෝස්තරේට තියෙන විදිහට. ඉතින් ඒ විදිහටම කරන්න ඕන නම් ඔයාලා මේ විදිහටම තමයි step by step follow කරන්න ඕනේ මේ බ්ලොක් එක. ඉතින් මේ විදිහට මම දැන් හැම කොටසක්ම වෙන් කරගත්තා. නැවත පෙර තිබුණු පරිදි වෙනසක් වුණේ අපි අර කඳ කොටසේ අපි කර්ව් හැඩයක් නිර්මාණය කරගත්තා. ඊට පස්සේ ඔයාලා මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට මේ හැම කොටසකටම මැහුම් වාසි තියාගන්න ඕනේ. අංශයට ඔයාලට අඟල් භාගෙ සිට අඟලක් තියාගන්න ඕනේ. ඒ වගේම අනිත් කොටස් වලට අඟල් භාගයක් හොඳට ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේ විදිහට මම ඔයාලට මැහුම් වාසි තියාගන්න ආකාරය තමයි කියලා දෙන්නේ. ඉතින් මේ නිල් පාට කොලේ ඔයාලා හිතන්න මේ ෆැබ්‍රික් එක කියලා රෙද්ද කියලා. ඉතින් මේ ආකාරයට පතුරුම තියලා ඔයාලා මැහුම් වාසි වටේට තියලා තමයි කපා ගන්න ඕනේ.
ඉතින් සාය කොටස නිර්මාණය කරලා ඉවරයිනේ. දැන් අපි රෙද්ද මත තියලා මේක කපා ගන්න කලින් අපි අලවගත්ත ඩාට් ටික ඕපන් කරගෙන නැම්මකට තමයි සාය කොටස කපා ගන්න ඕනේ. ඒතර මතක තියාගන්න ඔයාලා මේ සාය කොටසටත් අංශයට අඟලක් හෝ අඟල් භාගයක් පහළ වාටියට අඟලක් ඉනට අඟල් භාගයක් මෙහුම් වාසේ තියා ගන්න ඕනේ. දැන් අපි යනවා පිටුපස කොටස නිර්මාණය කරගන්න. ඉතින් පිටුපසට අපි සිපර් එකක් දාලානේ මේක නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ විදිහට නැම්මට ගන්න නැතුව සිපර් එකකට ඉඩ තියාගෙන තමයි ඔයාලා බ්ලොක් එක හදා ගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට පිටුපස බ්ලොක් එක උපයෝග කරගෙන වට ඇඳ ගන්නවා. ඉතින් ඉස්සරහට ගත්තා වගේම ඔයාලා මේ විදිහට ටේප් එක තියලා අඟල් 36ක් උස හදා ගන්න ඕනේ. දැන් මම මේ පිටුපස ඩාට් එකත් මේ විදිහට ට්‍රේස් කරගන්නවා. ඒ වගේම පිටුපස කර ගැඹුරත් කර පළලත් අඟලකින් වැඩි කරගත්තාම මේක ප්‍රමාණවත් වෙනවා. අපි ඉස්සරහට ගත්තෙත් කර පළල අඟලක් වැඩි කරලා. ඉතින් ඉදිරිපස කර ගැඹුර අපි වැඩි කරගත්තේ නෑ. හැබැයි පිටුපස කර ගැඹුර අපි අඟල් එකකින් වැඩි කරගත්තා. දැන් මෙතන අපි සිපර් එකක් දාන හින්දා 8න් 3ක් මේ විදිහට මම ලකුණු කරගන්නවා ඉහළටත් පහළටත් ගෙවිගෙන යන ලෙස. මතක තියාගන්න මේ කැපිලා යන ඒ සංඛ්‍යාව අපි අංශයට එකතු කරගන්න ඕනේ. ඒ වගේම මේ පහළ වාටියෙන් මම කිව්වා අඟල් 1 සිට 2ක් ඔයාලා හැඩ කරගන්න. ඉතින් විශේෂයෙන් රෙද්ද හොඳට ඇදෙනවා නම් අඟල් 2ක් ගන්න. නැත්නම් අඟල් 1 සිට 1.5ක් ගන්න. ඔයාලා අනිවාර්යයෙන්ම 1.5ක් ගන්න ඕන නම් 2ක් ගන්න ඕන නම් පිටුපස්සේ විවරයක් තියන්න අමතක කරන්න එපා. ඊට පස්සේ අපි මෙතනදී අර සිපර් එක සඳහා හැඩ කරගත්ත කොටසේ අගය අංශයට දෙන්න ඕනේ. මේ විදිහට මම මේ 8න් 3 මේ විදිහට ලකුණු කරගන්නවා. ඔයාලා මේක මහ ගන්නකොට කරපටි වලට පේසිම් කපලා උරහිස් මාලා ඒ වගේම මේ හැම කොටසක්ම පිළිවෙලට මහ ගන්න ඕනේ. අත් කොටස මම මෙතනදී කපා ගන්න හැටි කියලා දෙන්න. ඉතින් මම ගොඩක් තැන්වලදී මූලික පතුරම ආධාරයෙන් ඔයාලට අත් කොටස කපා ගන්න හැටි කියලා දීලා තියෙනවා. ඉතින් අත් කොටස නිර්මාණය කරන්න හරිම ලේසි. ඔයාලා පතුරුමෙන් තියෙන අත් කොටස මැනලා ඊට පස්සේ ඒක හතරට බෙදලා අඟල් භාගයක් ඒකෙන් අඩු කරලා ක්‍රවුන් උස හොයාගෙන ඔයාලට පුළුවන් බේසික් බ්ලොක් එක හදාගෙන ඊට පස්සේ අවශ්‍ය කරන අත දිග නිර්මාණය කරලා අත් කොටස පහසුවෙන්ම නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලා මතක තියාගන්න පිටුපස කොටසටත් මේ විදිහට මෙහුම් වාසි තියාගන්න ඕනේ. ඒ වගේම ඔයාලා මේ සිපර් එක සඳහා හැඩ කපාගෙන තියෙනවා. ඒ ආකාරයටම මෙහුම් වාසි තියාගන්න. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදාගත්ත අතක බේසික් බ්ලොක් එකක්. ඉතින් ඔයාලා මේ වගේ නිර්මාණය කරගෙන අත් කොටස කොටට ටිකක් හදාගන්න වැලපිට දක්වා. ඉතින් මම හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් හම්බෙමු නැවතත් ඔයාලා හැම දිනකටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. ඉතින් අමතක කරන්න එපා මේ channel එක දිගටම පවත්වාගෙන යාමට ඔයාලගේ උදව් සහාය මට අවශ්‍ය වෙන නිසා ඔයාලට පුළුවන් මගේ වීඩියෝ අනිත් අයත් එක්ක බෙදා ගන්න ෂෙයා කරගන්න. ඒ වගේම තවමත් ඔයාලා subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්නත් අමතක කරන්න එපා. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.